Hello guys, ඉතින් ඔයාලා ඉතින් welcome කියලා පිළිගන්නවා. ඉතින් මගේ NS පොඩා YT කියන YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ගේම් එකට එන්න තියෙන OB43 update එකට එන සුපිරිම සුපිරි අයිටම් ටික. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ බලන්න මාව ෆලෝ කරන්න. ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් අපි බලමු එන්න තියෙන ඉවෙන්ට් එක මොනවද කියලා. ඉතින් එහෙනම් අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඉතින් මතක් කරනවා ඉතින් මෙන්න තියෙන ඉතින් NS පොඩ්ඩා කියන NS පොඩ්ඩා කියන මගේ ඩයමන්ඩ් ස්ටෝර් එක. ඉතින් ඔය පල්ලෙහා තියෙන නම්බරේට මැසේජ් එකක් දාන්න NS 075 90 94 668. ඕක මැසේජ් එකක් දාලා ඔයාට පහසු ගානකට ටොප් අප් කරගත හැක. එහෙනම් අපි යමු ඉතින් අද තියෙන මේ අද තියෙන අපිට ඉවෙන්ට් ටික අයිටම් ටික. මේ තියෙන්නේ මචං ඉතින් ඉස්සරහට එන්න තියෙන බුය පාස් එකක්. ඉතින් මේ ඒ වගේම ඉතින් මේ තියෙන ඒවෝ බණ්ඩල් එක. ඒවෝ බණ්ඩල් එක ඉතින් අපිට එන්න තියෙනවා. ඉතින් ඒවත් එක්කම සුපිරි ඉමෝට් සෙට් එකකුත් එන්න තියෙනවා. ඒ ටික මං ඉස්සරහට කියන්නම්. මේ තියෙන්නේ මචං අපිට අලුතෙන් කැරක්ටර් කෙනෙකුත් එන්න තියෙනවා. ඊට පස්සේ තියෙනවා මචං අලුතෙන් අර කයිසින් කියලා ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඒකට එන්න තියෙන කිට් එක තමයි ඉතින් තියෙන්නේ මේ. සුපිරි සුපිරි කිට් එක තමයි ඉතින් සුපිරි ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ගරීන් එකේ මේ කිට් එක. ඔයාලා පේන ඉතින් සුදු පාට ෆීමේල් මේල් සුපිරිම බණ්ඩල් ටිකක් මේ ඩිසයින් කරලා තියෙන ඉතින් මේ පාර ගරීන් එකෙන් මේ පාර නම් වාසිය සුපිරියක් කරා. ඉතින් ඔයාලට ඉතින් මේ ටික ගන්න නම් ඉතින් ඔයාලා ජෙම් ටොප් අප් මන්ත්ලි ගහලා ජෙම් ටික ගහලා තියාගන්න. ඉතින් තාම නම් දවස් තියෙනවා අප්ඩේට් එක එන්න. සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් තමයි ඉතින් ඉස්සරහට එන්න තියෙන්නේ. මේ එන්නේ මචං ඇනිමේ සීරීස් එක නම් සුපිරි බණ්ඩල් ටික ඩිසයින් කරලා තියෙනවා. ඔයාලට පේන මේ තැඹිලි පාට කිට් එක, මේ පේන නිල් පාට කිට් එක සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා දැන් ගරීන් එකෙන් මේ පාර. ඉතින් ඔයාලට ඉතින් මේ ටික ගන්න නම් ඉතින් NS පොඩ්ඩා කියන ටොප් අප් ස්ටෝර් එකෙන් මචං ටොප් අප් ටිකක් ගහලා බලන්න. ඉතින් ඔයාලා විශ්වාසවන්ත ලෙස ටොප් අප් කරගන්න පුළුවන් අඩු ගානකට. ඉතින් මේවත් එක්කම අපිට ඉතින් ඊළඟට කියන්න තියෙන්නේ ඉතින් ඔයාලට ඉතින් මේවා ඉතින් ජෙම් ටික ගන්න ජෙම් එක අහු කරලා තියාගන්න හරිද? ඉතින් අපි දැන් ඊළඟට කියන්න යන්නේ මේකත් එක්ක එන්න තියෙන සුපිරිම සුපිරි ඉමෝට් ටික. ඉතින් සුපිරිම සුපිරි ඉමෝට් ටිකකුත් එන්න තියෙන. ඒ වගේම OB43 කියන අප්ඩේට් එකට ඉතින් මචං අලුතෙන් ගරීන් එකෙන් ඇඩ් කරලා තියෙනවා මොකෙද්ද අශ්වයෙක්ගේ පිටේ යන්න පුළුවන් වගේ සීන් එකක්. ඉතින් අපි අශ්වයන්ගේ ස්කින් ටිකකුත් තියෙනවා, අපි ඒ ටික බලමු. එහෙනම් අපි ගිහිල්ලා බලමු ඉමෝට් ටික මොන වගේද කියලා. ඉතින් මෙන්න මේක තමයි තියෙන්නේ. මේක ඉතින් ඇවිල්ලා ඩුවෝ ඉමෝට් එකක්. ඔයාලට පේනවා ඇති. මේක ඉතින් සුපිරි ලස්සන ඉමෝට් එක, ෆුට්බෝල් ගහනවා වගේ නිකන්. මේක නිකන් නිකන් නහය ඇඟිල්ල ගහගෙන වගේ මොකද්ද මම ලක් කරන එක. ඉතින් සුපිරි සුපිරි ඉමෝට් එකක් තමයි ඉතින් එන්න තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ඉතින් සුපිරි ඩිසයින් කරලා තියෙන ඉමෝට් ටික නම්. බලන්න ඉතින් මේ ටික ගන්න ඉතින් ජිම් ටික එක්ක කරගන්න ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක හතරක් ස්කෝඩ් එකක් එක්ක දාන්න ඉමෝට් ගොඩක් එන්න තියෙනවා ඉතින්. ස්කෝඩ් එක දාන්නත් ඉතින් ඔයාලට සුපිරියටම ගන්න පුළුවන් ඉතින් මේ ඉමෝට් ටික ඉතින් ඔයාලට ඉතින් ජිම් ටික ලෑස්ති කරලා තියාගන්න ඕනේ ඉතින් මේවා ගන්න නම්. ඉතින් සුපිරි සුපිරි ඉමෝට් ටික තමයි මේ බඩ ඩිසයින් කරලා තියෙන්නේ. මේ පේන බිම läගලා ඉන්න සුපිරි සුපිරි ඉමෝට් ටික. මං නම් හිතන්නේ මේ පාර නම් වාසියක් කරේ වගේ. හැබැයි ගේම් එකත් නිකන් කාටුන් බවට පත් වෙනවා වැඩි වගේ දැන් නම් පොඩ්ඩක් තේරෙනවා. ඉතින් සුපිරි මචං මේ ඉමෝට් ටික නම් ඉතින් ඒ වගේම ඉතින් එන්න තියෙන පොඩි බැනර් ටිකකුත් සුපිරි සුපිරි බැනර් ටිකකුත් තියෙන තියෙනවා. CS BR ගැහුවාම ඉතින් සුපිරි සුපිරි ඉතින් ඇවටාර් ටිකකුයි බැනර් ටිකකුයි හම් වෙනවා. පේනවා ඉතින් මෙන්න මේ වගේ උකුස්සෝ ඉන්න ඒවායි. ඒක එක හෝලන්ඩ් එකක් ඉන්න පේන තියෙන ලස්සන ලස්සන ඉතින් ඇවටාරුත් එනවා. ඉතින් පේනවා ඉතින් මේ වෙස් මූණක් වගේ එකකුත් එන්න තියෙනවා. ඉතින් සුපිරි ඒවා තමයි එන්න තියෙන්නේ. මේ පාර CS scene එකකුත් එන්න තියෙනවා. ඉතින් සුපිරිම සුපිරි ඉතින් ඔයාලා ඉතින් මේ ටික ගන්න ඉතින් මිස් කරගන්න එපා. පේනවනේ ලස්සනට ඉතින් ඩිසයින් කරලා තියෙනවා. හතරක් වගේ, හතරක් තුනක් වගේ තියෙනවා. ඊට පස්සේ V batch මේ ඇවටාර් ටිකකුත් එන්න තියෙනවා. ඉතින් ඔයාලා පේනවා ඇති. ඊට පස්සේ නිකන් කුකුලෙක් වගේ එකක් එන්න තියෙනවා. ඊට පස්සේ නිකන් ඊට පස්සේ මචං තව ඉතින් ඉවෙන්ට් වල, කයිසි ඉවෙන්ට් වල සුපිරිම සුපිරි බැනර් ටිකක් එන්න තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති. තවත් ඉතින් අර කලින් V batch avatar වගේම තවත් බැනර් ටිකක් එන්න තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ නිල් පාට තව බැනර් ටිකකුත් එන්න තියෙනවා. ඒ වගේම තව ෆිෂ් දෙකක් එන්න තියෙනවා. මචං පට්ට ලස්සන ෆිෂ් දෙකක් පේනවා ඇති මචං. ඉතින් එක අත තැඹිලි පාටෙන් වගේම ෆිෂ් දෙකක් එන්න තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ දෙකම දැන් ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ලුක් චේන්ජ් උත් වෙනවා මචං. අර මං කියපු අලුතෙන් එන එවෝ බන්ඩල් එකට මචං. ඒවත් එක්කම තව තව එක එක අයිටම් එනවා මචං. ඔයාලට පේනවා ඇති අර ස්කයි ඩ්‍රයිව් එකක් එහෙම බයිසිකල් ස්කින් එක. මේ තියෙන්නේ මචං ඉතින් අස්සේ වගේ ස්කින් එක මචං. ඔයාලට පේනවා ඇති ඉතින් අස්සේ වගේ ස්කින් එක. මේක නම් ඉතින් ෆ්‍රී දෙයි. ඉතින් මං බලලා අප්කමින් වීඩියෝ එකක් දාන්නම්. පේන්න ඉතින් බයික් වීඩියෝ එකක්, බයික් මේකත් තමයි ඉතින් පේනවා ඇති. බයිසිකල් නම් ඩිසයින් කරලා දෙන සුපිරි නෙවෙයි පේනවා ඉතින් වාහන එහෙම. අර මේ අර ලොකු ජිප් එක. ඊට පස්සේ මේ තියෙන්නේ කාර් එකක්. ඉතින් සුපිරිම සුපිරි ඒවා ටික ඩිසයින් කරලා තියෙනවා. පේන ඉතින් මට සිටි පට්ට අස්සෙක් මචං මොන පට්ට ලස්සනයි. පේන ඉතින් සුපිරිම සුපිරි වෙහිකල් ස්කින් ටිකකුත් තියෙන ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මේ පාර ගරීනා එක ට්‍රීවිල් ස්කින් පවා ඉතින් ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම වෝල් ස්කින් උත් ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් පට්ට පට්ට ලස්සන වෝල් ටිකක්. මේ පාර නම් මං හිතන්නේ වාසියක් වෙයි. ඔයාලා ජෙම් ටිකක් එකතු කරලා තියාගන්න ඔයාලටම වාසි වෙයි. ඔයාලටම මේ ටික ගන්න පුළුවන් ටක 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 ගාලා ඉතින් ආපු ගමන්. ඉතින් වෝලුත් එක්කම ඉතින් එන්න තියෙනවා ඉතින් සුපිරිම සුපිරි අර මිඩි ගහද්දි එන්න තියෙන ස්කිල් එක. ඒ වගේම තවත් මිඩි මේ වෝල් එන්න තියෙනවා ඉතින් මේ වගේම පේනවා ඉතින් වෝල් ටිකක්. ඉතින් මචං ඔන්න ඔය ටික තමයි ඉතින් OB43 update එකේ ඉතින් තාම ඉතින් අප්කමින් වීඩියෝ කරන්න තියෙන ඉතින් තව අලුත් අලුත් ඒවා ආවොත් ඉතින් මං ඔයාලව දැනුවත් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අපි මේ දැන් ඉතින් යනවා. ඉතින් අපි ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.